තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණයි. පින්වත් හැම දිනාම අදත් එකතු වෙලා ඉන්නේ අභිධර්ම චන්ද්‍රිකාව ඇසුරු කරගෙන පවත්වාගෙන යන සාකච්ඡා මාලාවට. අද අපිට සාකච්ඡා කරන්නට තිබෙන්නේ රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි පිළිබඳව. අපි ප්‍රතිසන්දි චතුස්කය තමයි කතා කරගෙන යන්නේ. ඒකෙත් අපි අපාය ප්‍රතිසන්දි කියන්නේ මොකක්ද, කාම සුගති ප්‍රතිසන්දි කියලා කියන්නේ මොකක්ද ආදී වශයෙන් ඒ අදාළ කොටස් පසුගිය සාකච්ඡාවන් තුළ අපි සාකච්ඡා කළා. අපි බලමු මේ රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි කොහොමද විස්තර වෙන්නේ කියලා. අභිධර්ම චන්ද්‍රිකාව පොතේ රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි කියන මාතෘකාව යටතේ තමයි මේක විස්තර වෙන්නේ. පොත තියෙන කට්ටිය මේක බලා ගන්න. රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි. අපාය ප්‍රතිසන්දි හා කාම සුගති ප්‍රතිසන්දි යට පාඩම්හි දක්වන ලදී. මෙහි රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි දක්වනු ලැබේ. පඨම ධ්‍යාන විපාක චිත්තය ප්‍රථම ධ්‍යාන භූමියෙහි ප්‍රතිසන්දි වන්නේය. පසුව භවාංග වශයෙන් පැවත අවසානයේ චුති වන්නේය. ප්‍රථම ධ්‍යාන භූමි නම් බ්‍රහ්ම පාරිසංජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්මයි. එතකොට අපි රූපාවචර ප්‍රතිසන්දි ටික තමයි ඉස්සල්ලාම කතා කරන්නේ. ඊට පස්සේ අරූපාවචර ප්‍රතිසන්දියට යනවා. එතකොට රූපාවචර ප්‍රතිසන්දි ගත්තට පස්සේ අපිට රූපාවචර ප්‍රතිසන්දිය භූමි වශයෙන් කොටස් 4කට බෙදන්න පුළුවන්කම තිබෙනවා. එකක් තමයි පඨම ධ්‍යාන භූමිය, ඊළඟ එක ဒုတိ ය ධ්‍යාන භූමිය, තතිය ධ්‍යාන භූමිය, චතුර්ථ ධ්‍යාන භූමිය. එතකොට ඒ භූමි වලට තල වශයෙන් ඒ ධ්‍යාන උපදවාගෙන ඒවා භාවිතා කරපු ආකාරය අනුව ඔවුන් මොන බ්‍රහ්ම ලෝකයකද උපදින්නේ කියන එක තීරණය වෙනවා. එතකොට ඒ භූමියට අදාළව බ්‍රහ්ම පාරිසංජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම ආදී වශයෙන් ඒ බ්‍රහ්ම ලෝකවල පිහිටලා තිබෙනවා. එතකොට පඨම ධ්‍යානය යම්කිසි කෙනෙක් උපදවාගෙන ඒ පඨම ධ්‍යානය හීන වශයෙන් වඩලා තියෙනවා නම්, හීන වශයෙන් කියලා කියන්නේ ධ්‍යානෙ ලබාගෙන තියෙනවා, හැබැයි ධ්‍යානය වශී කරගෙන නැහැ. හොඳට ඒක ප්‍රගුණ කරලා නැහැ. එතකොට අපි ඒ කියනවා පඨම ධ්‍යානය ලබාගෙන තිබ්බත් ඒක හීනයි කියලා. ලබාගත්තු මාත්‍රය විතරයි. අන්න එහෙම හීන වශයෙන් ප්‍රථම ධ්‍යානය ලබාගෙන ඉන්න තැනැත්තා ඒ ධ්‍යානෙන් පිරිහුන් නැත්තම් එහෙම අන්න ඒ අය උපදිනවා බ්‍රහ්ම පාරිසජ්ජ කියන බ්‍රහ්ම ලෝකේ. ඒ කියන්නේ පළවෙනි භූමියට අදාළ යටම තලයේ තමයි බ්‍රහ්ම පාරිසජ්ජ බ්‍රහ්ම ලෝකේ පිහිටලා තියෙන්නේ. එතකොට බ්‍රහ්ම පාරිසජ්ජ කියලා කියන්නේ මහා බ්‍රහ්මයන්ගේ පිරිවර වගේ. එතකොට බ්‍රහ්ම ලෝකයේ තියෙන පහත්ම ලෝකයේ තමයි තත්ත්වය තමයි බ්‍රහ්ම පාරිසජ්ජ කියලා කියන්නේ. එතකොට ඒකේ ආයුෂයත් අපිට මේ පොතේ යටට කියනවා. ඒකේ ආයුෂය කල්පයෙන් 3න් 1ක්, අසංකේය කල්පයෙන් 3න් 1ක් කියලා කියන. එතකොට මේ අපි කියනවා පසුවට මේ කල්පයක් කියන්නේ කොච්චරද කියලා. දැනට මතක තියාගන්න සංකේය කල්පයෙන් 3න් 1ක් කියලා. ඊට පස්සේ පඨම ධ්‍යානයම මධ්‍යම වශයෙන් වඩපු අය බ්‍රහ්ම පුරෝහිත කියන මට්ටමේ තමයි
උපදින්නේ. එතකොට ඒ අය ප්‍රථම ධ්‍යානය ලබාගෙන තියෙනවා යම් පමණක් ඒක වශී කරගෙන තියෙනවා. ප්‍රනීත වශයෙන් නැත්තම් ඉතා උසස් විදිහට ඒක වශී කරගෙන පුරුදු කරගෙන නැහැ. යම් පමණකට ඒක ඒ ධ්‍යානෙ පුරුදු කරලා තියෙනවා. එතකොට ඒ අය උපදින්නේ බ්‍රහ්ම පුරෝහිත කියන බ්‍රහ්මයන් වෙලා. ඒ අයගේ ආයුෂය අසංඛ්‍ය කල්පයෙන් භාගයක් කියලා කියනවා. ඊට පස්සේ ප්‍රථම ධ්‍යානෙ ලබාගෙන ඒක හොඳට පුරුදු කරලා තියෙනවා. ප්‍රනීත වශයෙන් වඩලා තියෙනවා. අන්න එතකොට ඒ පුද්ගලයෝ ප්‍රතිසන්දිය වශයෙන් උපදින්නේ මහා බ්‍රහ්ම කියන පඨම ධ්‍යානයේ උසස්ම තලයේ තමයි උපදින්නේ. එයාට කියනවා මහා බ්‍රහ්ම කියලා. එතකොට මහා බ්‍රහ්මයෝ එක්කෙනෙක් නෙමෙයි ඉන්නේ. යම් කිසි කෙනෙක් ප්‍රථම ධ්‍යානය ප්‍රනීත වශයෙන් වඩලා තියනවා නම් කියන්නේ ආවජ්ජන, සමාපජ්ජන, අදිඨාන, උට්ඨාන, පච්චවෙක්කන ආදී වශයෙන් හොඳට මේක පංච වශීතාවෙන් වශී කරලා තියෙනවා නම් නැවත ඒ ධ්‍යානය පුරුදු කරලා තියෙනවා නම් අන්න ඒ අය ප්‍රථම ධ්‍යාන පඨම ධ්‍යාන භූමියේම මහා බ්‍රහ්ම විදිහට තමයි උපදින්නේ. එතකොට ඒ අයට ආයුෂ අසංකේය කල්පයක් ලැබෙනවා කියලා සඳහන් වෙනවා. එතකොට ඊළඟට ဒုတိ ය ධ්‍යාන විපාක. එතකොට මේක දැනගන්න ඕනි. එහි අපි උපදිනකොට යම් කිසි බ්‍රහ්ම පාරිසජ්ජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම ආදී වශයෙන් මොනියම් ක්‍රමයකට ප්‍රතිසන්දිය ගන්නකොට ඒ පඨම ධ්‍යාන විපාක චිත්තයෙන් තමයි ප්‍රතිසන්දිය ගන්න. එතකොට භවාංග වශයෙන් පවතින අවස්ථාවලදී පවත්න අවස්ථාවලදී ඒ පඨම ධ්‍යාන විපාක චිත්තේම තමයි භවාංග වශයෙන් පවතින්නේ. එතකොට ඒ බ්‍රහ්ම ලෝකයෙන් චුත වෙනකොට පඨම ධ්‍යාන විපාක චිත්තේම තමයි චුති වශයෙන්ුත් පහළ වෙන්නේ. ඒකත් අපි දැනගන්නට ඕනේ. ဒုတိ ය ධ්‍යාන විපාක චිත්තේ හා තෘතිය ධ්‍යාන විපාක චිත්තේ ဒုတိ ය ධ්‍යාන භූමිය ප්‍රතිසන්දිය පසුව භවාංග වශයෙන් පැවත අවසානයේ චුති වන්නේය. ඕදාරික වූ විතර්කයේ නැති බැවින් ဒုတိ ය ධ්‍යාන විපාක චිත්තේ ප්‍රථම ධ්‍යාන විපාක චිත්තයට වඩා බලවත්ය. තෘතිය ධ්‍යානයට වඩා අති දුර්වලද නොවේ. එබැවින් මේ උභය විපාකම ဒုတိ ය ධ්‍යාන භූමිය ප්‍රතිසන්දි වේ. මෙහි විපාක පංචක ණය වශයෙන්ද භූමි චතුෂ්ක ණය වශයෙන් දක්වන ලද බව සැලකිය යුතුය. ද්විතීය ධ්‍යාන භූමි නම් පරිත්තාභ, අප්පමානාභ, ආභස්සර. එතකොට අපි දන්නවා සූත්‍ර ක්‍රමයෙන් ධ්‍යාන 4ක් තමයි අපිට පෙන්වන්නේ. පඨම ධ්‍යානය, ဒုတိ ය ධ්‍යානය, තතිය ධ්‍යානය, චතුර්ථ ධ්‍යානය. හැබැයි අභිධර්ම ක්‍රමයට එනකොට එතනදී ධ්‍යාන 5ක් අපිට පෙන්නනවා. පඨම ධ්‍යාන, ဒုတိ ය ධ්‍යාන, තතිය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන, පංචම ධ්‍යාන කියලා. එතකොට සූත්‍ර ක්‍රමයේදී පඨම ධ්‍යානයේ ඉඳලා ဒုတိ ය ධ්‍යානයට එනකොට විතර්කය සහ විචාර කියන දෙකම අයින් කරලා පීතිසුඛ ඒකාග්‍රතාවෙන් යුක්ත වෙච්ච ဒုတိ ය ධ්‍යානයට තමයි එන්නේ. හැබැයි අභිධර්ම ක්‍රමයේදී අර මන්ද ප්‍රඥා, අපි මේවා කලිනුත් කතා කරලා තියෙනවා, මන්ද ප්‍රඥා වශයෙන් එයාට විතක්ක විචාර කියන දෙකම එකපාර අයින් කරන්නට බෑ. විතර්කයේ පමණයි අයින් කරන්නේ. නිසා විචාර පීතිසුඛ ඒකාග්‍රතාව සහිත දෙවනි ධ්‍යානයටත් ඊට පස්සේ පීතිසුඛ ඒකාග්‍රතාව සහිත තුන්වෙනි ධ්‍යානයටත් සුඛ ඒකාග්‍රතාව සහිත තතිය ධ්‍යානයටත් උපේක්ඛා ඒකාග්‍රතාව සහිත පංචම ධ්‍යානය ආදී වශයෙන් ඒ අංග අර අයින් කරන විදිහ අනුව කොටස් 5කට නැත්නම් ධ්‍යාන 5කට එතනදී බෙදිලා තියෙනවා. එතනදී අර විශේෂත්වයේ තියෙන්නේ සූත්‍ර ක්‍රමයේ තීක්ෂණ ප්‍රඥාවන්තයා විතර්ක විචාර දෙකම එකපාර අයින් කරන. හැබැයි මන්ද ප්‍රඥා විතර්කය විතරක් අයින් කරලා විචාරයේ ඊළඟ කොටසේදී තමයි අයින් කරන්නේ. එතකොට තමයි ධ්‍යාන 5කට ඒක බෙදලා තිබෙන්නේ. එතකොට අභිධර්මයේ මෙතනදී පෙන්වන්නේ පංචක ණය ක්‍රමයෙන්. පංචක ණය ක්‍රමයෙන් ගන්නකොට ඒ දෙවනි ධ්‍යානය සහ තුන්වෙනි ධ්‍යානය කියන දෙකටම එකම තලයක තමයි
ප්‍රතිසන්දිය ලැබෙන්නේ. ඒකට හේතුව පෙන්නනවා දෙවනි ධානයේ තියෙන විතර්කය. දෙවනි ධානයේ විතර්කයේ තියෙනවානේ. ඒ විතර්කය ඕලාරික විතර්කයක් නැති නිසා ඒ වගේම පළවෙනි ධානයට වඩා බලවත් කියලා කියනවා. එතකොට දෙවෙනි ධානයේදී ඕලාරික වූ විතර්කයක් නැහැ නේද? විතර්කය එතනදී යටපත් කරලානේ තියෙන්නේ. ඒ නිසා ඕලාරික විතර්කයක් නැති නිසා ප්‍රථම ධානයට වඩා දෙවෙනි ධානය බලවත්. හැබැයි තුන්වෙනි ධානයට වඩා දුර්වල වෙන්නෙත් නැහැ. තුන්වෙනි ධානයත් එක්ක සමව යනවා. අන්න ඒ නිසා දෙවෙනි සහ තුන්වෙනි ධාන කියන දෙකම එකම තලයක තමයි ප්‍රතිසන්දිය ලැබෙන්නේ. ඒ භූමිය තමයි ဒုတိ ය ධාන භූමිය කියලා කියන්නේ. එතකොට ඒ ධාන දෙක හීන වශයෙන් වඩපු කෙනාට පරිත්තාභ කියන බ්‍රහ්ම ලෝකයේ තමයි එයා ප්‍රතිසන්දිය ලැබෙන්නේ. මධ්‍යම වශයෙන් වඩපු කෙනාට අප්පමානාභ කියන බ්‍රහ්ම ලෝකයේ තමයි ප්‍රතිසන්දිය ලැබෙන්නේ. ප්‍රනීත වශයෙන් වඩපු කෙනාට ආභස්සර කියන බ්‍රහ්ම ලෝකයේ තමයි ප්‍රතිසන්දිය ලැබෙන්නේ. එතකොට ඒ ධ්‍යාන දෙකම කෙනෙක් ලබා ගන්නවා. ලබා ගත්තට වශී කරගන්නේ නැහැ, පුරුදු කරන්නේ ලබාගත්තු මාත්‍රේම විතරයි. එතකොට එකෙන් පිරිහෙන්නේ නැතුව හිටියොත් එහෙම එයා පරිත්තාභ කියන බ්‍රහ්ම ලෝකයේ තමයි යාට ප්‍රතිසන්දිය ලැබෙන්නේ. ධානය ලබාගෙන ඒක සුළු වශයෙන් වශී කරනවා. මධ්‍යම වශයෙන් එක පුරුදු කරනවා. එතකොට අප්පමානාභ කියන බ්‍රහ්ම ලෝකයේ තමයි ප්‍රතිසන්දිය ලැබෙන්නේ. කෙනෙක් ලබා ගත්තට පස්සේ හොඳට ඒක වශී කරගන්න. හොඳට පුරුදු කරනවා. අන්න එතකොට ආභස්සර කියන බ්‍රහ්ම ලෝකේ තමයි එයා උපදින්නේ. එතකොට පරිත්තාභ කියන බ්‍රහ්මයන්ට මහා කල්ප 2ක්, අප්පමානාභ කියන බ්‍රහ්මයන්ට මහා කල්ප 4ක්, ආභස්සර කියන බ්‍රහ්මයන්ට මහා කල්ප 16ක් කියලා අපි දැනගන්නට ඕනේ. එතකොට මහා කල්පයක් කියන්නේ අතිශය දීර්ඝ කාලයක්. අපි ඊළඟට කල්ප පිළිබඳව විභාගයේ දක්වනවා විශේෂයෙන්ම. එතකොට අපි මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ ආයුෂ ගණනය කරනකොට ආයුෂ වර්ෂ ගණනින් තමයි ගණනය කළේ. හැබැයි බ්‍රහ්ම ලෝකවල වල වර්ෂ ගණනින් ගණන් කරන්න බෑ. මොකද ආයුෂ බොහොම වැඩි. ඒ නිසා ඒව ගණන් කරන්නේ කල්ප වලින්. එතකොට ඒ කල්ප වලින් තමයි මේ ආයුෂ අපිට දක්වලා තියෙන්නේ. ඊළඟට අපි යනවා තතිය ධ්‍යාන භූමියට. තතිය ධ්‍යාන භූමියට. එතකොට යම්කිසි කෙනෙක් චතුර්ථ ධ්‍යානෙ වඩනවා. චතුර්ථ ධ්‍යාන විපාක චිත්තේ තෘතිය ධ්‍යාන භූමියේ ප්‍රතිසන්දි භවංග චුති වන්නේය. තෘතිය ධ්‍යාන භූමි නම් පරිත්ත සුභ, අප්පමාන සුභ, සුභ කින්නකයි. එතකොට චතුර්ථ ධ්‍යානෙ යම්කිසි කෙනෙක් හීන වශයෙන් වැඩුවොත් එහෙම අන්නේ පුද්ගලයා පරිත්ත සුභ කියන බ්‍රහ්ම ලෝකේ තමයි ඉපදින්නේ. මහා කල්ප 16ක් යට ආයුෂ තියෙනවා. මධ්‍යම වශයෙන් පුරුදු කරපු කෙනා අප්පමාන සුභ කියන බ්‍රහ්ම ලෝකේ උපදිනවා. මහා කල්ප 32යි. ප්‍රනීත වශයෙන් පුරුදු කරපු කෙනා සුභ කින්නක කියන බ්‍රහ්ම ලෝකේ උපදිනවා. මහා කල්ප 64යි. පංචම ධ්‍යාන විපාක චිත්තේ චතුර්ථ ධ්‍යාන භූමියේ ප්‍රතිසන්දි භවංග චුති වන්නේය. චතුර්ථ ධ්‍යාන භූමි නම් වේහප්පල, අසඤ්ඤ සත්ත, සුද්ධාවාස. මේන් අසඤ්ඤ සත්ත බඹට ප්‍රතිසන්දි වන්නේ රූපේ පමණ. එබැවින් ඔවුන්ට ප්‍රවෘත්ති කාලයේද චුති කාලයේද රූපයෙන් පැවත නිරුද්ධ වන්නේ. එවිට රූපාවචර ප්‍රතිසන්දි 6කි. මෙහි රූපී බ්‍රහ්මයන්ගේ ආයු පරිච්ඡේදයද දත යුතුය. එතකොට පංචම ධ්‍යානය. ඒකේ හීන ප්‍රනීත වශයෙන් බෙදීමක් නැහැ. පංචම ධ්‍යානය වඩපු පිරිස කොටස් 3ක් ඉන්නවා. එකක් තමයි වේහප්පල වශයෙන් උපදින බ්‍රහ්මයෝ. අනිත් අය තමයි අසඤ්ඤ සත්ත්ව වශයෙන් උපදින බ්‍රහ්මයෝ. අනිත් අය තමයි සුද්ධාවාසයේ උපදින අනාගාමී බ්‍රහ්ම රාජවරු. යම්කිසි කෙනෙක් පංචම ධ්‍යානය වඩනවා නම් ඒ අයට වේහප්පල අපි කියවනේ මහත් ධ්‍යාන ඵල ලබන හේයින් තමයි වේහප්පල කියලා කියන්නේ. ඒකේ අර්ථ පවා අපි පසුගිය සාකච්ඡාවේ කතා කළා.
වේහප්පල බ්‍රහ්මයන්ට මහා කල්ප 500ක් ආයුෂ ලැබෙනවා. එතකොට බලන්න දැන් සුබ්බකින්හක බ්‍රහ්මයන්ට 64යි ලැබුණේ. මහා කල්ප 64යි. වේහප්පල බ්‍රහ්මයන්ට මහා කල්ප 500ක්. අති විශාල ආයු පරිච්ඡේදයක්. ඊට පස්සේ අසඤ්ඤ සත්වයට අසඤ්ඤ සත්ත්ව කියලා කියන්නේ අපි ඒකවෝකාර කියලා කියන්නේ එක ස්කන්ධයයි පිහිටන්නේ. මොන ස්කන්ධයේද? රූපස්කන්ධය විතරයි. යම් කෙනෙක් පංචම ධානයට පැමිණිලා මනුස්ස ලෝකයේ හෝ දිව්‍ය ලෝකයේ හෝ පංචම ධානයට පැමිණිලා එයා කල්පනා කරනවා මේ හිත නිසා තමයි දුක් ඇති වෙන්නේ. ඒ නිසා මේ හිත නැති කරලා රූපය විතරක් තිබ්බොත් මට කිසි දුකක් නැහැ කියලා හිතලා මේ මොකද කරන්නේ? හිත නැතිව රූපය පමණක් පිහිටන විදිහට අදිෂ්ඨාන කරනවා. කියන්නේ හිතට නිග්‍රහ කරනවා. හිතට නිග්‍රහ කරනවා ධීරංවත චිත්තං ආදී වශයෙන් හිතට නින්දා වේවා ආදී වශයෙන් ඒ ධ්‍යානෙන් නැගිටලා හිතට නිග්‍රහ කරනවා. එතකොට එහෙම පුරුදු කරගත්තට පස්සේ එයාලා මනුස්ස ලෝකේ හෝ දිව්‍ය ලෝකේ ඉඳලා එතනින් චුත වෙනකොට ආපහු උපදින්නේ සිත නැති රූපය පමණක් පිහිටන බ්‍රහ්මයෙක් විදිහට. එතකොට එයාලගේ ප්‍රතිසන්දිය ලැබනකොට ඒ රූපස්කන්ධය විතරයි පිහිටන්නේ. ඒකත් සුද්දාෂ්ටක විතරයි පිහිටන්නේ එතන. ඊට පස්සේ ඒ ඉන්න අවුරුදු මහා කල්ප 500 පුරාවටම එයාලට පවතින්නේ රූපයේ පමණයි. අවසානයේට චුත වෙනකොටත් ඒ නිරුද්ධ වෙන්නේ රූපයම පමණයි. එතකොට හරියට අර ගහක් හිත නැති ගහක් ගලක් වගේ පැවතිලා අවසානයේට නිරුද්ධ වෙනවා. ඒ කල්ප 500 පුරාවටම සිත නැතිව තමයි පවතින්නේ. එතකොට ඒක තමයි ඒකේ තියෙන විශේෂත්වය. මහා කල්ප 500ක් ආයුෂ තියෙනවා. ඊට පස්සේ යම්කිසි කෙනෙක් අනාගාමි වෙලා ඉන්නවනම් අරිහත් නොවි අනාගාමි තත්වයටපත් වෙනවා නම් අන්නේ අනාගාමි උත්තමයන් වහන්සේලා පහළ වෙන තැන තමයි සුද්ධාවාස කියලා කියන්නේ. එතකොට සුද්ධාවාසත් 5ක් තියෙනවා. අවිහ අතප්ප සුදස්ස සුදස්සි අකනිට්ටක කියලා. එතකොට අවිහ කියන බ්‍රහ්ම අනාගාමී බ්‍රහ්ම රාජවරුන්ට මහා කල්ප 1000ක් ආයු කාලය ලැබෙනවා. අතප්ප කියන අනාගාමී බ්‍රහ්ම රාජවරුන්ට අනාගාමී උතුමන් වහන්සේලාත් සුද්ධාවාසයේ වැඩ ඉන්නවා. එහි සුද්ධාවාසයේ අනාගාමී උත්පත්තිය ලැබලා එහිම රහත් වෙච්ච අරිහත් බ්‍රහ්ම රාජවරුත් ඉන්නවා. එතකොට අතප්ප කියන බ්‍රහ්ම රාජවරුන්ට මහා කල්ප 2000ක් ආයු කාලය ලැබෙනවා. සුදස්ස කියන බ්‍රහ්ම රාජවරුන්ට මහා කල්ප 4000ක්, සුදස්සී කියන බ්‍රහ්ම රාජවරුන්ට මහා කල්ප 8000ක්, අකනිට්ටක බ්‍රහ්ම රාජවරුන්ට මහා කල්ප 16000ක් ආයුෂ ලැබෙනවා. එතකොට අරූපී බ්‍රහ්ම රාජවරු කියන්නේ ඒ අය රූපය නැතිව නාමය පමණක් ඇතිව තමයි උපදින්නේ. එතකොට ඒ බ්‍රහ්ම රාජ මේ අරූපී බ්‍රහ්මයන් වෙන්ට එයාලා මොකද කරන්නේ? මේ රූපය කියන එකට නිග්‍රහ කරනවා. රූපය නිසා තමයි කලහ විවාද ඇති වෙන්නේ, නොයෙක් ගැටලු ලෙඩ රෝග හටගන්නේ. රූපේ නැතිව හිත පමණක් තිබ්බොත් කිසිම දුකක් නැහැ කියලා කල්පනා කරලා රූපය නැතිව හිත පමණක් ඇති වෙන විදිහට අරූපී ධ්‍යාන වඩලා අරූපාවචර බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. එතකොට ආකාසානංචායතන කියන්නේ අරූපී තලයේ තියෙන ඒ පළවෙනි භූමිය. ආකාසානංචායතන ඉපදිච්ච කෙනෙක්ට මහා කල්ප 20000ක් ආයු කාලය ලැබෙනවා. එතනින් එහාට තියෙන විඥානංචායතන භූමියේ ඉපදින අයට මහා කල්ප 40000ක්, ආකින්චඤ්ඤායතනෙ ඉපදින අයට මහා කල්ප 60000ක් සහ නේව සංඥා නාසඤ්ඤේ ඉපදෙන අයට මහා කල්ප 84000ක් ආයු කාලය ලැබෙනවා. එතකොට මේ කල්ප පිළිබඳව අපි දැනගන්නට ඕනි. එතකොට කල්පය
කල්ප කියන එක ප්‍රධාන වශයෙන් 4කට බෙදලා තියෙනවා. ආයුෂ් කල්පය, අන්තර්කල්පය, අසංකේය කල්පය සහ මහා කල්පය කියලා. එතකොට ආයුෂ් කල්පය කියලා කියන්නේ එක සත්වයකුට නියමිත ආයු කාලය. සත්වයකුට නියමිත කාලය තමයි ආයුෂ් කල්පය කියලා කියන්නේ. එතකොට දැන් මනුස්ස ලෝකේ නම් මේ ආයුෂ එක් අවස්ථාවලදී වෙනස් වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලයේදී තිබ්බ ආයුෂයට වඩා දැන් තියෙන ආයුෂය වෙනස්. ඊට කලින් තිබ්බ ආයුෂය වෙනස්. දැන් ඇතැම් කාලවල වලට මනුස්ස ලෝකයේ එක් සත්වයකට අසංකේයයක් දක්වා ආයු කාලය තියෙනවා. කියන්නේ ගණනෙන් කියන්නට බැරි තරම් සංඛ්‍යාවකින් දක්වන්නට බැරි තරම් ආයුෂය වැඩෙන කාලයක් තියෙනවා මනුස්ස ලෝකේ. එතකොට ඒ කාලෙට දෙවියන්ගේ ආයු කාලයටත් වැඩිය මනුස්සයන්ගේ ආයු කාලය වැඩි කියලා තමයි පෙන්වන්නේ. හැබැයි අඩුවෙන කාලත් තියෙන ආයු කාලය අවුරුදු 10ට අඩුවෙන කාල පවා තිබෙනවා. ඒකට අවුරුදු පරමාවශ අවුරුදු 10. ඒ අවුරුදු 10 ඇතුළත ඒ අවුරුදු 100ක් වාසය කරන මිනිස්සු කරන වැඩ ටික අවුරුදු 10ක් ඇතුළත කරනවා. එතකොට ඒ විදිහට අවුරුදු 10 දක්වාත් බහිනවා, අවුරුදු අසංකේය දක්වා තමයි. ඔය අතර කාලත් මිනිස්සුන්ගේ ආයුෂ වශයෙන් ආයුෂ මනුෂ්‍යයන්ට ලැබෙනවා. ඉතින් එහෙම බලනකොට ඒක නියමිත ඒ සත්වයන්ට නියමිත ආයු කාලය තමයි ආයුෂ් කල්පය කියලා කියන්නේ. ඒක විවිධ අවස්ථාවල වෙනස් වෙනවා. දෙවියන්ගේ ආයුෂ නියමිත ආයු කාලයක් තියෙනවා. අපි ඒවා කලින් කතා කරා. එතකොට ඒ සත්වයන්ට නියමිත ආයු කාලය තමයි ආයුෂ් කල්පය කියලා කියන්නේ. ඊට පස්සේ කියනවා අන්තර්කල්පය කියලා එකක් තියෙනවා. අන්තර්කල්පය කියලා කියන්නේ අපි කියවනේ මනුස්ස ලෝකේ අවුරුදු 10 අසංකේය දක්වා වැඩලා අවුරුදු 10 දක්වා පහු බහිනවා කියලා. එතකොට අවුරුදු 10 ඉඳලා නැවත අසංකේයයේ ඉඳලා 10 දක්වා පිරිහිලා නැවත අවුරුදු 10 සිට අසංකේය දක්වා වැඩෙන කාලයට කියන එක අන්තර්කල්පයක් කියලා. අවුරුදු 10 අසංකේයයේ ඉඳලා අවුරුදු 10 දක්වා පිරිහිලා නැවතත් 10 සිට අසංකේය දක්වා වැඩෙන කාලයට තමයි අන්තර්කල්පයක් කියලා කියන්නේ. එතකොට මේ අවුරුදු වැඩෙන්නට හෝ පිරිහෙන්නට විශාල කාලයක් යනවා. එහෙම එකපාර වැඩෙනවා කියන එකක් නැහැ. මිනිස්සුන්ගේ ගුණධර්ම වැඩෙන්න ආයු කාලය වැඩෙනවා කියලා තමයි පෙන්වන්නේ. ගුණධර්ම අඩුවෙන්න දුසිරිත්වල බලවත්ව යෙදෙන්න ආයු කාලය අඩු වීගෙන යනවා. එතකොට එකත් අවුරුදු 10 දක්වා පිරිහෙනකොට අතිශයින් මිනිස්සු රෞද්‍ර, ඊතා රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් අතිශයින් බලවත් මිනිසුන් ටිකක් තමයි අවුරුදු 10 දක්වා ඒ අඩුවෙන කාලවල වලදී ඉන්නේ. ඉන්පසුව ඒ කාලයේදී රෝගවලින් හෝ යුද්ධයෙන් හෝ දුර්භික්ෂයෙන් හෝ මහා මිනිස් ව්‍යසනයක් වෙනවා. මිනිසුන් විනාශ වෙනවා. ඒ විනාශ වෙන එකට අපි කියනවා සත්ත්ව විනාශ කියලා. සත්ත්ව විනාශය. ඒකෙන් ඊට පස්සේ ඉතුරු වෙන්නේ ලෝකයේ බොහොම ටික දෙනෙක් කියලා කියනවා. එතකොට ඒ ටික දෙනා මේවා අපිට මෙහෙම විනාශයක් සිද්ධ වුණේ මේ දුසිරිත් නිසා කියන එක තේරුම් අරගෙන එතන ඉඳලා යාලා සුචරිතයේ යෙදෙන්න පටන් ගන්නවා. අන්නේම සුචරිතයේ යෙදෙනකොට ටිකෙන් ටික සුචරිත පුරුදු කරනකොට පරම්පරාවෙන් පරම්පරාවට මදින් මද ඔවුන්ගේ ආයුෂය වැඩෙන්න පටන් ගන්නවා කියලා කියනවා. එතකොට අන්න එහෙම වැඩෙනකොට ඒක උපරිම වසර අසංකේය දක්වාම වැඩෙනවා කියලා කියනවා. ආයුෂ වැඩි වෙලාට පස්සේ ආපහු මිනිස්සු අර දුසිරිත් පුරන්න පටන් ගත්තට පස්සේ ආපහු පිරිහෙන්න පටන් ගන්නවා.
එතකොට ඒ දුසිරිත් පුරනකොට ආයුෂ අඩු වෙනවා කියන එකත් සුචරිත් පුරනකොට ආයුෂ වැඩි වෙනවා කියන එකත් බලන්නේ හේතු ඵල වශයෙන් තමයි ඒ සියල්ලම සිද්ධ වෙන්නේ. නිකම්ම ආයු කාලය වැඩි වෙනවා හෝ අඩු වෙනවා කියන එක නෑ. මේ සත්වයන්ගේ තියෙන කෙලෙස් වල ස්වභාවයන් නිසා ගුණධර්ම අඩු වැඩි ස්වභාවයන් නිසා තමයි පිරිහීම හෝ වැඩිම සිද්ධ වෙන්නේ. එතකොට ඒ ආයු කාලය අසංකේය ඉඳලා 10 දක්වා බහැලා ආපහු අසංකේය 10 ඉඳලා අසංකේයයට දක්වා වැඩෙන කාලය තමයි අන්තර් කල්පයක් කියලා කියන්නේ. ඊට පස්සේ අසංකේය කල්ප ගත්තට පස්සේ අසංකේය කල්පය කියලා කියන්නේ අන්තර් කල්ප 64ක්. අන්තර් කල්ප 64ක් එක් අසංකේය කල්පයක් කියලා කියනවා. එතනට ඒකත් කොටස් 4කට අපිට බෙදන්න පුළුවන්. කියන්නේ අසංකේය කල්ප 4ක් තියෙනවා. සංවට්ට කියන්නේ එක අසංකේය කල්පයක්. සංවට්ටට්ටහයි කියන්නේ එක අසංකේය කල්පයක්. විවට්ට කියලා කියන්නේ එක අසංකේය කල්පයක්. විවට්ටට්ටහයි කියලා කියන්නේ එක අසංකේය කල්පයක්. එතකොට සංවට්ට කියලා කියන්නේ වට්ට කියලා කියන්නේ වැටෙනවා කියන එක. සංවට්ට කියලා කියන්නේ මනාව වැටෙනවා කියන එක. ඒ කියන්නේ පිරිහෙන කාලය. කියන්නේ අපි එකට කියනවා කල්ප විනාශය සිද්ධ වෙන කාලය කියලා. එතකොට හැම මහා කල්පයක් අවසානයේට මහා කල්පයක ප්‍රමාණය කියනකොට කියනවා යොදුනක් දිග පළල උස තියෙන හරියට කොටුවක් වගේ එකට යොදුනක් උස පළල දිග තියෙන කොටුවකට අබ පුරවලා සම්පූර්ණ අබ පුරවලා අවුරුදු 100කට වතාව එක අබ ඇටය ගාන ඉවත් කරනවා. මෙහෙම ක්‍රමක්‍රමයෙන් අවුරුදු 100කට වතාවක් එක අබ ඇටයක් ඉවත් කරමින් මෙහෙම කාලයක් ගත වෙනකොට අර කොටුවේ තියෙන අබ ටික සියල්ලම ඉවත් වුණත් කෙදිනක හෝ ඉවත් වුණත් මහා කල්පය කියන එකේ ඒ කාලය ඉවර වෙන්නේ නැහැ කියලා කියනවා. ඒ කාල පරිච්ඡේදය ඉවර වෙන්නේ නැහැ කියලා කියනවා. අර කොටුවේ තියෙන සියලු අබ ටික ඉවර වෙලා ගියත්. එතකොට ඒකෙන් හිතා ගන්න පුළුවන් කොච්චරනම් විශාල කාලයක් ගැනද ඒ කියන්නේ කියලා. එතකොට ඔන්න ඔය කියන මහා කල්පයට අර අසංකේය කල්ප 4ක් එකතු වෙනවා. සංවට්ටට්ටායි විවට්ටට්ටායි කියන 4ම එකතු වෙනවා. ඒකට සංවට්ට කියලා කියන්නේ එක අසංකේය කල්පයක් ඒක පිරිහෙනවා. ඒතකොට මේ මහා කල්පය හැම මහා කල්පයක් අවසානයකම ඒ ලෝක විනාශය කියන එක සිද්ධ වෙනවා කියන එක තමයි භාග්‍යවතුන් වහන්සේ අග්ගඤ්ඤ සූත්‍රය තුල පැහැදිලි කරන්නේ. ඒකත් ගින්නෙන් හෝ ජලයෙන් හෝ සුළඟෙන් හෝ කියන ඔන්න ඔය ආකාර තුනෙන් එකකින් තමයි සිද්ධ වන්නේ. එතකොට මේ පොළව දිව්‍ය ලෝක හා ඇතැම් බ්‍රහ්ම ලෝකත් විනාශ වෙනවා. එතකොට ලෝකය සම්පූර්ණ මෙහෙම විනාශ වෙන්න එක දීර්ඝ කාලයක් යනවා. විනාශ වෙමින් දීර්ඝ කාලයක් යනවා. විනාශ වෙලා හිස්ව පවතින දීර්ඝ කාලයක් යනවා. ඒක තමයි සංවට්ටට්ටායි කියලා කියන්නේ. ඊට පස්සේ නැවත වැඩෙන්න දීර්ඝ කාලයක් යනවා. ඒකට විවට්ට කියලා කියනවා. වැඩි පවතින. දැන් අපි මේ ඉන්නේ විවට්ටට්ටායි වැඩි පවතින කාලේ. එතකොට මෙතන එක අසංකේය කල්පයක් කියලා කියන අන්තර් කල්ප 64ක් කියලා කියනවා. අන්තර් කල්ප 20ක් කියලාත් ඇතැම් අය කියනවා. අන්තර් කල්ප 64ක් කියලා ඇතැම් ග්‍රන්ථවල පෙන්නලා දීලා තිබෙනවා. එතකොට මේ ලෝකේ විනාශ වෙනකොට අපි කියවනේ එක ගින්නෙන් හෝ ජලයෙන් හෝ වාතයෙන් හෝ කියන ආකාර තුනෙන් එකකින් තමයි සිද්ධ වෙන්නේ. එතකොට ගින්නෙන් විනාශ වෙනවලු එක දිගට 7 වරක්.
දැන් මේ මහා කල්ප ඉවර වෙනකොට ගින්නෙන් විනාශ වුණොත් ඊළඟ මහා කල්පෙත් ඉවර වෙනකොට ආපහු ගින්නෙන්ම විනාශ වෙනවා. එහෙම හත්වරක් විනාශ වෙලා 8 වෙනි වර ජලයෙන් විනාශ වෙනවා කියලා කියනවා. ඊට වඩා බලවත් විදිහට ඒක විනාශ වෙනවා ජලයෙන් විනාශ වෙනකොට. ඊට පස්සේ මෙන්න මෙහෙම 63ක් සිද්ධ වෙලා 64 වෙනි වතාවේ වාතයෙන් විනාශ වෙනවා කියලා කියනවා. වාතයෙන් විනාශ වෙනකොට ඊටත් වැඩිය බලවත් විදිහට, ඒ කියන්නේ විශාල භූමි ප්‍රදේශයක් ආවරණය කරගෙන විනාශය සිද්ධ වෙනවා. ඒක හරියටම කිව්වොත් එහෙම ගින්නෙන් විනාශ වෙනකොට ආබස්සර බ්‍රහ්ම ලෝකයෙන් යට තියෙන සියලු බ්‍රහ්ම ලෝකය කියන්නේ මහා බ්‍රහ්ම පරිත්තාභ අප්පමානභ ඒ සියල්ලම විනාශ වෙනවා. එතන යට තියෙන හැම එකම විනාශ වෙනවා. ජලයෙන් විනාශ වෙනකොට සුභකින්හක කියන බ්‍රහ්ම ලෝකයෙන් යට සියල්ල විනාශ වෙනවා. වාතයෙන් විනාශ වෙනකොට වේහප්පලයෙන් යට සියල්ලම විනාශ වෙනවා. වේහප්පල කියන්නේ ඒතර පංචම ධ්‍යාන තලයේ විතරයි ඉතුරු වෙන්නේ. අනිත් සියල්ලම විනාශ වෙනවා. එතකොට මේක දේශනා කළා තියෙන බුදුරජාණන් වහන්සේ දීඝනිකායේ පාටික වර්ගයේ අග්ගඤ්ඤ සූත්‍රය තමයි දේශනා කළා තියෙන්නේ. මේක කියවන්න අපි ඊළඟ සාකච්ඡාව තුලත් මේක නැවත සාරත්ත දීපනේ විනය ටීකාවත් අරගෙන ඒකේ තියෙන කොටස් ටිකත් සාරාංශ කරලා අපි පැහැදිලි කරන්න උත්සාහ කරනවා. මොකද අග්ගඤ්ඤ සූත්‍රයම ගත්තොත් එහෙම ඒක විශාල සූත්‍රයක්. ලොකු වෙලාවක් යනවා සම්පූර්ණ සූත්‍රයක් විස්තර කරන්න ගියොත්. එතකොට මේවත් නිකං සිද්ධ වෙන්නේ නැහැ. මේ සත්ත්ව විනාශ, මේ ලෝක විනාශ, දැන් සත්වයන් විනාශ වෙන එකට අපි කියනවා ඒකට සත්ත්ව විනාශ කියලා. ලෝකේ විනාශ වෙන එකට කියනවා අවකාශ ලෝකේ විනාශ වෙනවා කියලා. ඒවා විනාශ වෙන්නේ ඉබ්බේ විනාශ වෙනවා නෙමෙයි. ඒවටත් හේතු තියෙනවා. මොනවාද හේතු? ඒවා තමයි මේ අකුසල හේතු, අකුසල මූලයන්. එතකොට රාගය අධික වෙනකොට ගින්නෙන් විනාශ වෙනවා. ද්වේෂය අධික වෙනකොට ජලයෙන් විනාශ වෙනවා කියලා කියනවා. මෝහය අධික වෙනකොට තමයි වාතයෙන් විනාශ වෙනවා කියලා කියන්නේ. එතකොට ඒ විදිහට අපි දැනගන්නට ඕනි. එතකොට සාරත් දීපනේ විනය ටීකාවේ ඒ සියල්ල සාරාංශ කරලා පෙන්නලා තියෙනවා. අපි ඊළඟ වතාවේ ඊළඟ සාකච්ඡාව තුළ ඒකත් අරගෙන අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. එතකොට රූපාවචර අරූපාවචර ප්‍රතිසන්දි පිළිබඳව ওই විදිහට තමයි විස්තර වෙන්නේ. එතකොට අර මේ කියපු කල්පයන්ට අනුව අන්තර් කල්පයක් කියන්නේ කොච්චරක්ද, මහා කල්පයක් කියන්නේ කොච්චරක්ද, ඒ කල්ප අනුව තමයි මේ තියෙන ඒ බ්‍රහ්මයන්ගේ කොච්චර ආයු කාලයක් තියෙනවද කියන එක අපි තේරුම් ගන්නට ඕනේ. එතකොට මහා කල්ප 84000ක් තමයි නේව සංඥා නා සංඥායතන ඉපදිච්ච බ්‍රහ්ම රාජවරුන්ගේ ආයුෂය. එතකොට හිතන්නකෝ මේ එක කල්පයක දැන් අපි මේ වැඩ ඉන්න කල්පයට කියනවා භද්‍ර කල්පය කියලා. එන බුදුවරු 5 නමක් පහළ වෙන කල්පේනේ. එතකොට දැන් එක බුදු කෙනෙක් පහළ වෙලා දම් දෙසලා පිරිනිවන් පාලා අනිත් බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නත් කොපමණ කාලයක් යනවද? එතකොට මේ ආයු කාලය අවුරුදු දැන් ඊළඟ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න මේ ආයුෂ අවුරුදු 10කට බහැලා ආපහු අසංකේය දක්වා වර්ධනය වෙලා ආපහු 80000ට අඩු වෙන කාලේ තමයි මෛත්‍රී බෝසතාණන් වහන්සේ පහළ වෙන්නේ. එතකොට ඒකට කොච්චරනම් දීර්ඝ කාලයක් යයිද? ඒ වගේ බුදුවරු 5 නමක් පහළ වෙන කාලය තමයි මේ එක භද්‍ර කල්පය කියලා කියන්නේ. එතකොට කොපමණ කාලයක්ද කියලා හිතා ගන්න පුළුවන්. ඒ වගේ කල්ප 84000ක් කියලා කියන්නේ කොපමණ දීර්ඝ කාලයක්ද කියන එක අපි තේරුම් ගන්නට ඕනේ. ඒ නිසාම තමයි ඒක අරූපාවචර බ්‍රහ්ම ලෝකවල පවා බුදුරජාණන් වහන්සේ දුෂ්ටක්ෂණ කියලා කිව්වේ. උපදින්නට නුසුදුසු තැන් කියලා පෙන්වනවා. මොකද නිවන් දකින්නට එතනදී බුදුවරු පහළ වෙලා පිරිනිවන් පෑවත් ඒ අය දන්නේ නැහැ. සෝවාන් ආදී තත්ත්වවලට පත් වෙලා ඒ බ්‍රහ්ම ලෝකවල ඉපදුනා නම්
එක ගැටලුවක් වෙන්නේ නෑ. මොකද එතනින් එහාට යාලට මාර්ගය දියුණු කරගන්න පුළුවන්. හැබැයි පෘථුග්ජනව ඉපදෙනවා කියන එක අභාග්‍ය සම්පන්න උපතක් විදිහට තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. එතකොට මනුස්ස ලෝකයේ තමයි තාමත් භාග්‍ය සම්පන්න උපතක් කියලා කියන්නේ. දිව්‍ය ලෝකෙත් භාග්‍ය සම්පන්න උපතක්. මනුස්ස ලෝකයේ දිව්‍ය ලෝකයට වඩා භාග්‍ය සම්පන්න උපතක් නිසා තමයි බුදුරජාණන් වහන්සේ දුර්ලභෝ මනුස්සත්ව පටිලාභෝ කියලා හැම දවසකම දේශනා කරන්නට යෙදුණේ. ඉතින් මේ මනුස්ස ජීවිතය ආශ්‍රය කරගෙන ජීවිතේ දකින්න, ජීවිතය අවබෝධ කරගන්න, යථාර්ථය අවබෝධ කරගන්න හැම කෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි අද දවසට නියමිත සාකච්ඡාව මෙතනින් සමාප්ත කරනවා. අපි ඊළඟ දවසේදී තව දුරටත් මේ කල්ප විභාගය පිළිබඳව සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් හැම දිනාටම තෙරුවන් සරණයි.